කුඹුක්කන 121 වැනි බලසේනා මූලස්ථානයේ නිලධාරීන් සහ තනමල්විල මූලස්ථාන පොලිසිය නිලධාරීන් එක්ව කළ මෙහෙයුමකින් තනමල්විල බලහරුව ප්‍රදේශයේ ගංජා හේනක් වටලා සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අඩි 8කට ආසන්න උසකින් යුත් ගංජා ගස් 2000ක් පමණ එහි වගා කර තිබූ බවයි පොලිසිය පවසන්නේ. අඩි 10කට ආසන්න උසකින් ඉතාමත් සරුවට ගංජා ගස් 70000ක් පමණ වගා කර තිබුණා. සැකකරුවන් තිදෙනෙක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒවායේ වටිනාකම කෝටි 5කට ආසන්න බවයි එම නිලධාරීන් පවසන්නේ. සැකකරුවන් සතුව තිබී මෙරට නිෂ්පාදිත ගිනි අවියක්ද සොයාගෙන තිබෙනවා. ඔවුන් ඌව කුඩා ඔය ප්‍රදේශයේ පදිංචිකරුවන්. මේ අතර ඇඹිලිපිටිය පනාමොර සුදුගල ප්‍රදේශයේ කඳුමුදුනක් මත වගා කර තිබූ අක්කරේක පමණ ගංජා වගාවක් වටලනු ලැබුවා. ඒ පනාමොර පොලිසිය විසින් ගංජා ගස් 5000ක් පමණ එහිදී විනාශ කෙරුණා. වටිනාකම ලක්ෂ 2000ක් පමණ වන බවයි පොලිසිය පවසන්නේ. සැකකරුවෙකු අත්අඩංගුවට ගැනුණු අතර ඔහු ඇඹිලිපිටිය මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි.